අද මම ඔයාලට කියලා දෙන්නම් WhatsApp හරහා ඔබට යවන්න තියෙන විශේෂ පණිවිඩයක් 250 දෙනෙකුට වුවත් එක ක්ලික් එකකින් යවන විදිය. මම විශේෂ පණිවිඩය කියලා අදහස් කළේ ඔබගේ ළඟම කෙනෙකුගේ අභාවයක් වෙන්න පුළුවන්. ඔබගේ ආයතනයේ සේවය අත්හිටුවීමක් වෙන්න පුළුවන්. කලින් යොදාගත් වැඩක් කල් දෙවීමක් වගේ දේවල් ඔබට ගොඩ දෙනෙකුට දැනුම් දෙන්න ලෙහෙසම ක්‍රමය තමයි මේක. ඒ මොකද අද හැම කෙනෙක්ම WhatsApp පාවිච්චි කරනවා. අපි බලමු ඒක කරන්නේ කොහොමද කියලා. මුලින්ම WhatsApp app එක අරගන්න. ඊට පස්සේ දකුණු පැත්තේ ඉහළම තියෙන dot තුන උඩ ක්ලික් කරලා new broadcast උඩ ක්ලික් කරගෙන ඔයා මැසේජ් එක යවන්න ඕන කෙනාගේ උඩ ක්ලික් කරන්න. එතකොට මේ වගේ හරියක් වැටෙනවා. එතකොට ඔයාට අර උඩින් බලා ගන්න පුළුවන් new broadcast කියන එකට යටින් ඔයා තෝරන ප්‍රමාණය එතන පෙන්නනවා. හරිද? ඊට පස්සේ ඔයාට මේ ලොකුවට පේන්න තියෙන දකුණු අතේ පහළ කොළ පාට හරිය උඩ ක්ලික් කරන්න විතරයි තියෙන්නේ. දැන් මම මේ මගේ පණිවිඩයක් යවන්න ඕන කට්ටිය select කරගත්තා. ඊට පස්සේ කොළ පාට පෙන්න ක්ලික් කරලා මට අවශ්‍ය මැසේජ් එක දැන් මෙතන ටයිප් කරා. ඊට පස්සේ මේ send බටන් එක ක්ලික් කරා. එච්චරයි කරන්න තියෙන්නේ. ඉතින් ඔන්න ඔය විදියට ඔයාලට පුළුවන් ඔයාගේ විශේෂ පණිවිඩයක් 250 දෙනෙකුට තමයි උපරිමය දෙන්නේ WhatsApp හරහා අපට යවන්න. ඉතින් මේක ඊටාම ලේසි ක්‍රමයක්. ගොඩ දෙනෙක් ආශ්‍රය කරන අයට, කම්පැනි කරන අයට, ඉතින් ඔය එක සමිති සමාගම් වලත් දැන් යාළුවෝ 20 ඉන්නවා, 50 ඉන්නවා, 100 ඉන්නවා. සාමාන්‍යයෙන් අද WhatsApp හැම කෙනෙක්ම පාවිච්චි කරන නිසා ඉතින් මම හිතනවා මේ ක්‍රමය හැම කෙනෙකුටම ගොඩක් වටී කියලා. ඉතින් මේ වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් like කරන්න, share කරන්න, subscribe කරන්න. මේ වගේ වීඩියෝ එකකින් නැවත හමු වෙන තුරු ගිහිල්ලා එන්න.